මේ වීඩියෝයෙන් අපි ඔයගොල්ලන්ට ගේන්නේ 1996 වසරේ නිකුත් කරපු මුද්දර කිහිපයක තොරතුරු. මඩකලපුව වින්සන්ට් උසස් බාලිකා විද්‍යාලයේ 175 වන සංවත්සරයේ උදෙසා 1996 පළවෙනි මාස 17 වන දින රුපියල් 2000ක වටිනාකමින් යුත් මෙම මුද්දරය නිකුත් කරලා තියෙනවා. ගාල්ල ප්‍රදීපාගාරය සහ දෙවිනවර ප්‍රදීපාගාරය තේමා කොට ගනිමින් මුද්දර හතරක් නිකුත් කරලා තියෙනවා. ලංකාවේ අත්කම් නිර්මාණ තේමා කොට ගනිමින් 1996 තුන්වන මාස 13 වන දින එම මුද්දර නිකුත් කරලා තියෙනවා. එම මුද්දර රුපියල් 10,650, 725, රුපියල් 850ක් සහ රුපියල් 17ක් යන වටිනාකම් වලින් නිකුත් කරලා තියෙනවා. යාපනයේ චුන්ඩිකුලි බාලිකා විද්‍යාලයේ සියවෙනි සංවත්සරය උදෙසා 1996 තුන්වන මාස 21 වන දින රුපියල් 2000ක වටිනාකමකින් යුත් මෙම මුද්දරය නිකුත් කරලා තියෙනවා. 1969 හතරවන මාස 30 වන දින වෙසක් උත්සවයේ සැමරීම උදෙසා බෞද්ධ ශාසනයේ තෙරණිවරුන්ගේ සිතුවම් මුල් කොට ගනිමින් මුද්දර හතරක් නිකුත් කළා තියෙනවා. ඒවා රුපියල, රුපියල් 2, රුපියල් 5 සහ රුපියල් 10 වශයෙන් අලෙවි තිබෙනවා. එද්දස් නමසය අනුහයි හත්තර මස විසිදවෙන දින ඇට්ලන්ටා ගිම්හාන ඔලිම්පික් උත්සවය නිමිති කොට ගනිමින් මුද්දර හතර නිකුත් කරලා තියෙනවා. එදස් නමසය අනුහය අයඩුනාතුන්ගගේ නායකත්වෙන් ඔස්ට්‍රේලියයා කණ්ඩාය පරාජය කර එක්දිය ලෝක කුසලානය දිනාගැනීම සැමරීම උදෙසා 1996 අටවන මස 18 වන දින මෙම මුද්දර නිකුත් කරලා තියෙනවා. යාපනයේ මධ්‍යවිද්‍යාලයේ 180 වන සංවත්සරයේ සැමරීම උදෙසා 1996 නමවන මස 7 වන දින මෙම මුද්දරය නිකුත් කරලා තියෙනවා. එදස් නමසය අනුහයේ 11 මස 4 වන දින යුනිස්කෝ සංවිධානයේ 50 වන සංවත්සරයේ සැමරීම උදෙසා මෙම මුද්දරය නිකුත් කරලා තියෙනවා. එදස් නමසය අනුහයේ 12 මස 2 දින මෙම මුද්දරය නිකුත් කරලා තියෙන්නේ එම අවුරුද්දේ නත්තල් උත්සවය සැමරීම උදෙසයි.
යුනිසෙප් සංවිධානයේ 50වන සංවත්සරයේ සැමතීම උදෙසා 1996 දොළොස්වන මස 12 වන දින රුපියල් 5ක වටිනාකමකින් මේ මුද්‍රය නිකුත් කළා තියෙනවා.